නමෝ බුද්ධාය. ඒ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. ඔබේ කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ දහම් කැඩපත සදාම් පිළිසඳර අද දවසෙත් ඔබට සමීප කරමින් අපි තාම දයාවෙන් ඔබ මුණ ගැහෙනවා. ගුරු දෙවිඳුන් පළමුවෙන් අපි වන්දනමාන කරගනිමු. ඉතින් අද දවසෙත් අපට අනුකම්පාවෙන් මේ ගුරු දෙවිඳුන්ගේ ආශිර්වාදයෙන් මේ උතුම් සදාම් පිළිසඳර පිණිස ගෞරවනීය මහා සංඝරත්නය අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ වැඩම වදාළ වැඩම කොට වදාළ අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ අපි පළමු කොට දෙපා නැමද ආදර ගෞරවයෙන් පිළිගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ඉතින් දැන් අපි සිහිපත් කරගන්නම් අද සදැහැති දායකත්වයේ පිළිබඳව අංක 8 පුරාණ පාර මහරගම යන ලිපිනේ පදිංචි පින්වත් සුමුදු නිවර්තනා මහත්මිය සහ කුංචන කුමාරයන් පින්වන්ත දෙපළ තමයි සදැහැති දායකත්වයේ දරන්නේ. පින්වන්ත හැමදෙනත් පිනැති ඔබ හැමදෙනාමත් කැටුවා අද දවසෙත් අපි සූදානම් වෙනවා. ඒ භාග්‍යවතුන් වහන්සේ වදාළ උත්තම ශ්‍රී සද්ධර්මය අහලා දැනගන්න විවරණය කරගන්නට. ඉතින් අපි නැවතත් අපගේ පින්වත් ස්වාමින් වහන්සේ වන්දනා කොටගෙන ඒ පිණිස ආරාධනා කරගනිමු. ස්වාමීනි අපට අනුකම්පාවෙන් අද දවසෙත් අනුශාසනාවන් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. නමෝ බුද්ධාය. තිරුවන් සරණයි. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පරම පූජනීය අපගේ ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අප සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි, පින්වත් මහත්මයා, එහෙමයි ස්වාමීනි. අද ඉඳන් අපි මුලින් මතක් කළා අපි මහා චත්තාරීසක ධර්ම පරයයේ විශේෂ දෙයක් අපි ඉස්මතු වෙලා ආශ්‍රව කියන එක. එහෙමයි ස්වාමීනි. එතකොට මේ ශාසනයේ ශ්‍රාවකයාගේ චිත්ත සංතානෙහි එතකොට ශ්‍රාවකයෙකුට අන්තිමට ඇති වෙන මේක සියුම් දෙයක්. එතකොට ආශ්‍රව කියලා කියන්නේ අපිට වෙනකොට නේද? එතකොට දැන් මේ ශාසනයේ ඉන්ද්‍රිය দমনය කියන එක මුලින්ම තියෙන දෙයක් මේ ශාසනයේ. එහෙමයි ස්වාමීනි. එතකොට ඒ කියන්නේ ඒක ශ්‍රාවකයාට ඒක හඳුනගන්න ලේසි. ඉන්ද්‍රිය අසංවරය කියන එක. එහෙමයි. ඊළඟට ශ්‍රාවක දෙම ගණක මොග්ගල්ලාන සූත්‍රයේ තියෙන ඊළඟට තමයි භෝජනේ මාත්‍රාව පුරුදු වෙනවා. එහෙමයි ස්වාමීනි. එතකොට ඉන්ද්‍රිය দমনය වෙච්ච කෙනාට භෝජනේ මාත්‍රාවට හුරු වෙනවා කියන එක කරන්න පුළුවන්. එතකොට ඊළඟට අරක ඉන්ද්‍රිය দমনය වෙච්ච කෙනාට භෝජනේ මේ මාත්‍රාව හදාගන්න එහර ලේසි. එහෙමයි ස්වාමීනි. ඒක দমনය කරගන්න. එහෙයි. එතකොට ඊළඟට තමයි යාට පුරුදු කරන්න කියන්නේ ඒ දෙක පුරුදු වෙච්ච කෙනාටයි කියන්නේ නිදි වරන්න පුරුදු වෙන්න කියලා. එහෙමයි ස්වාමීනි. එකපාරට මේ ශාස්ත්‍රයේ නිදි වරන්න කියලා කියන්නේ. එහෙයි. මොකද ඒක සිදු වෙන්නේ නැති දෙයක්. එහෙමයි. ඊළඟට ඒක ටික හුරු වෙච්ච කෙනාටයි කියන්නේ සති සම්පජන්ණි වඩන්න පුරුදු වෙන්න කියලා. එහෙයි ස්වාමීනි. එතකන් සති සම්පජන්ණි වඩන්න ශ්‍රාවකයෙකුට කියන්නේ ස්වාමීනි සති සම්පජන්ණය කියලා කිව්වේ යෝනිසෝ මනසිකාරය නෑ. සතිය කියලා කියන්නේ දැන් අපි කරන කියන දේවල් කතා බස් කරන දේවල් ඔක්කොම සිහියෙන් කරන එක. එහෙමයි ස්වාමීනි. සිහියෙන් කරන එක. එහෙයි. එතකොට සම්පජානනය කියලා කියන්නේ ඒ හැම දෙයක් පිළිබඳව මනා දැන ගැනීමක්. එහෙයි. ඒක ඇතිවෙච්ච නුවණක් දියුණු වෙන්න ඕන. එහෙමයි ස්වාමීනි. ඊළඟට තමයි කියන්නේ ශ්‍රාවකයාට හුදකලා වෙන්න කියලා. මේ ශාසනය. එහෙමයි. එතකන් හුදකලා වෙන්න කියන්නේ. බලන්න එතකොට මේ ශාසනය එතකොට හතරවෙනි ධ්‍යානෙ දක්වා මානසික යම් දියුණුවක් උපදුනාට පස්සේ තමයි ආශ්‍රව දකින්න හිත පිහිටවන්න කියලා කියන්නේ. එහෙමයි. එච්චර එතකොට මේ හිනම් ආශ්‍රව සියුම් දෙයක්. එච්චර ආශ්‍රව සියුම්. එහෙමයි. එතකොට දැන් මේ සබ්බාසව දැන් අපි හිතමුකෝ සසරේ දැන් කෙනෙක්ගේ චිත්ත යම් දියුණුවක් තියෙනවා. එහෙමයි. එතකොට ඒ කෙනෙකුට යම් ප්‍රමාණයකට හඳුනා ගන්න පුළුවන්. එතකොට මේ දැන් ආශ්‍රව තමයි ටික ටික කෙනෙක්ගේ ආශ්‍රවයන්ගෙන් තමයි සංවර කරන්නේ. මේ හැම දෙයක්ම කර කර ආශ්‍රව දුරු කිරීමක් තමයි කරන්නේ. ඒතර ආශ්‍රව කියන්නේ මොකක්ද කියන කාරණේ තේරුම් ගත්තට පස්සේ
අපිට ඒක හරි ලේසි තේරුම් ගන්න. එහෙමයි ස්වාමීනි. එතකොට දැන් මේ දේශනාවේ නමක් තියෙන්නේ සබ්බාසව සූත්‍රය. එහෙයි. සබ්බාසව කියලා කියන්නේ මේ සියලු ආශ්‍රවයන් ගැන වදාළ දේශනාව. සියලු ආශ්‍රවයන්. එහෙමයි ස්වාමීනි. ඒතකොට ඒ දවස්වල අපගේ මේ දැන් මේ දේශනාව තියෙන මජ්ක්‍ධිම නිකායේ පළවෙනි පොත්හාංශික මූලපරියායේ එහෙමයි. මේ දෙවෙනි දේශනාව. එහෙයි. ඒතකොට ඒ දවස්වල අපගේ සියල්ල දන්නා සියල්ල දකිනා භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියේ ජේතවනාරාමයේ. එහෙමයි. එදා භාග්‍යතුන් වහන්සේ පින්වත් මහණනි කියලා භික්ෂුන් වහන්සේලා අමතලා දේශනා කරන පින්වත් මහණෙනි සබ්භාසව සංවර පරියායම් වූ භික්ඛවේ දේශිස්සාමි. සියලු ආශ්‍රවයන්ගෙන් සංවර වෙන පරියායය දැන් ඔබට දේශනා කරන්නේ. එහෙමයි. තං සුනාත සාදුකම් මානසිකරොත් පින්වත් මහණනි හොඳට අහන්න. හොඳට සිහි කරන්න. එහෙමයි. ඊට පස්සේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා හරි ලස්සන කාරණාවක්. ජානතෝ අහම් භික්ඛවේ පස්සතෝ ආසවානං khයං වදාමි. එනම් මේ ආශ්‍රව ගැන කියන්නේ යම් දෙයක් පිළිබඳ අවබෝධයක් තියෙන කෙනෙකුට විතරයි. එහෙමයි. කුමක්ද? ජානතෝ පස්සතෝ දන්න කෙනාට දකින්න කෙනාට. නෝ අජානතෝ නෝ අපස්සතෝ නොදන්න කෙනාට නොදකින්න කෙනාට නෙමෙයි කියන. එහෙමයි ස්වාමීනි. කිංච ජානතෝ කිම් පස්සතෝ කුමක් දන්න කුමක් දකින්න කෙනාටද ආසවානං khයෝ හෝති ආශ්‍රය වෙන්නේ. අන්න විස්තර කරනවා. යෝනිසෝච මනසිකාරං අයෝනිසෝච මනසිකාරං. එහෙමයි. අන්න යෝනිසෝ මනසිකාරය කියන එකත් අපේ මනසේ උපදින්න පුළුවන් දෙයක්. එහෙමයි. අයෝනිසෝ මනසිකාරය කියන එකත් සාමාන්‍ය මනසක තියෙන දෙයක්. එහෙමයි ස්වාමීනි. ඒත් ශ්‍රද්ධාවන්ත කෙනෙක්ගේ හිතේ තමයි යෝනිසෝ මනසිකාරය ඇති වෙන්නේ. ස්වාමීනි ධර්මයට අනුව පවතින. ධර්මයට අනුව. එහෙමයි. එතකොට යන්නේ හිත ඇතුලේ ගලන යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරය ගලනකොට එයාට තේරුම් ගැනීම හැකියාවක් තියෙන්න ඕන. මේක නම් යෝනිසෝ මනසිකාරය. එහෙමයි. මේක නම් අයෝනිසෝ මනසිකාරයක් කියලා අල්ලගන්න දක්ෂතාවය තියෙනවා. ඥානතෝ පස්සතෝ කියලා කියන්නේ ඒක. ඒ දෙක වෙන් කරගන්න මනසෙම උපදින කල්පනා දෙකක් එයා දක්ෂ වෙන්න ඕන හඳුනගන්න මේක යෝනිසෝ මනසිකාරයක් මේක අයෝනිසෝ මනසිකාරයක් කියලා. ඒතර මේ ඕනම කෙනෙකුගේ හිතවල කල්පනා උපදිනවනම් ওই කල්පනා කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එහෙමයි. ඒක යෝනිසෝ මනසිකාරයට අයෝනිසෝ මනසිකාරයට. එහෙමයි ස්වාමීනි. ඒතර සියලු ආශ්‍රව සංවර කරන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ කුසලතාවේ තියෙන කෙනාට විතරයි. මේ කුසලතාවේ නැත්තම් එක් කරගන්න බෑ. ඒතර බලන්න මෙතනත් දැන් මේ කියන්නේ යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරය දන්න දකින්න කෙනාට කියලා සම්මාදිට්ඨිය තියෙන්න ඕනේ එතකොට. පැහැදිලි නේද? එහෙමයි. දැන් අපි පහචත්තාරික සූත්‍රයේ කෙලින්ම පැහැදිලි කළා මේ සම්මාදිට්ඨියයි මිත්‍යා දෘෂ්ටිය වෙන් කර ගැනීම කුසලතාවයට මොකද්ද කියන්නේ? සම්මාදිට්ඨිය. එහෙමයි. සම්මා සංකල්පයි මේක මිත්‍යා සංකල්පයි කියලා වෙන් කර ගැනීම කුසලතාවයට මොකද්ද කියන්නේ? සම්මාදිට්ඨිය. එහෙමයි. එහෙනම් මේක අයෝනිසෝ මනසිකාරයයි යෝනිසෝ මනසිකාරයයි වෙන් කරගන්න පුළුවන් මානසික කුසලතාවය මොකද්ද? සම්මාදිට්ඨිය. මුල් වෙලා තියෙන මොකද්ද? සම්මාදිට්ඨිය. එහෙමයි ස්වාමීනි. ඥානතෝ පස්සත. එහෙමයි. හරි පැහැදිලි දැන් මේ මාර්ගය. එහෙමයි. හරිම පැහැදිලි. යෝනිසෝච මනසිකාර අයෝනිසෝච භික්කවේ මනසිකරෝතු. මේ දැන් ඔන්න වියක තේරුම් ගන්න එයාට විස්තර කරලා දෙනවා මේක දැන්. අයෝනිසෝ මනසිකාරය යෙදෙනකොට පින්වත් මහන්නේ අනුප්පන්නාචේ වාසවා උප්පජ්ජති. හටනුගත් ආශ්‍රව පවා හට ගන්නවා කියනවා. උප්පන්නාච ආසව පවඩ්ඩති. උපන් ආශ්‍රව මොකද වැඩි වැඩි යනවා කියනවා. එහෙමයි. උපන් ආශ්‍රව වැඩි වැඩි යනවා කියනවා. යෝනිසෝචකෝ භික්කවේ මනසිකරවතෝ යෝනිසෝ මනසිකාරය යෙදෙනකොට පින්වත් මහන්නේ අනුප්පන්නාචේ වාසවා නුප්පජ්ජති. එහෙමයි. හටනුගත් ආශ්‍රව හටගන්නේ නැහැ කියන. උපන්නාච ආසව පහියන්ති. එහෙමයි ස්වාමීනි. උපන් ආශ්‍රව ප්‍රහාණය වෙලා යනවා. එහෙයි. ඒතර බලන්න මෙච්චර ගම්බීර සියලු ආශ්‍රව දුරු කරන දහම් පරියායක්. මිතියින් එතකොට. ඒතර මේ දැන් අපිට තේරෙනවා මේ ධර්මයේ මැදි මේ සූත්‍ර මැදි මේ අරකත් උන මේකත් උන මේ කියා ප්‍රලාප දොඩන්නේ මට දැන් හොඳට පැහැදිලි. එහෙනම් මේ යෝනිසෝම දැන් මේකම සද්ධායක පිහිටන්න ඕන. ඒක සද්ධාය පිහිටලා නැහැ. එහෙමයි ස්වාමීනි. අපි මේ සද්ධාව යම් මාත්‍රයක් තියෙනවා කියලා. එහෙනම් එයාට මොකක්ද දක්ෂ නැත්තේ? එයා යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරය තමන්ගේ ආධ්‍යාත්මික ගලන එක තීරුම් ගන්න දක්ෂ නැහැ.
ඒතර මේක අතාරින්න ওই පරියය. එහෙමයි. දක්ෂ නැහැ නේ එකට. එහෙයි. දැන් ඒ කිනාට මේක දේශනා කරන්නේ. ඒ කිනාට තමයි මේක දේශනා කරන්නේ. එහෙමයි. ඒතර කොහෙන් හරි දැන් මේ සූත්‍ර දේශනාවක් අපි ශ්‍රවණය කළා කොහෙන් හරි තැනකින් තමන් හිතේ රාග දේශ මොහ වශයෙන් අපි කතා කරනවා නම් ඒක දුරු කරගන්න පුළුවන් වැඩපිළිවෙලක් තීරුම් ගන්න ඕනේ. එහෙමයි. ආර්ය අෂ්ටාංග මාර්ගයේ වශයෙන් කතා කරනවා නම් ඒ අයුරින් මේ කෙලෙස් දුරු කරන ප්‍රතිපදාව හඳුන ගන්න ඕනේ. එහෙමයි ස්වාමීනි. දැන් ඊළඟට මම කතා කරන්න ඉන්නවා දැන් මේක වැදගත් එකක් තමයි බොජ්ජංග. එහෙමයි. බොජ්ජංග පරියාය. එතකොට ඒ පරියායෙන් එයා එක දක්ෂ වෙන්න ඕනේ. අකුසලෙන් වෙන වෙලා කුසලයට කුසල වෙන් කරගන්න. එකක් අකුසල් කුසල් හඳුන ගන්න හැකියාව. එහෙමයි ස්වාමී. එතකොට ඒක දුරු කරන හැකියාව. එහෙමයි. එතකොට ඒකත් එක්ක දියුණු වෙන සිහිය. එහෙමයි. ඒකත් එක්ක දියුණු වෙන සිහිය. එහෙමයි. ඒතර දැන් බලන්න මේවා නැත්තම් එහෙම කොච්චර හානියක්ද නේද? එහෙයි. එතන මේ ධර්ම මාර්ගයේ ඒ කෙනාගේ ජීවිතේ උණුසුමවත් පැතිලා නැහැ එතකොට. උණුසුමවත් පැතිලා නැහැ. ඊට පස්සේ බුදුරජාණන් මම මෙතනදී පොඩ්ඩක් ආයි මේ නිබ්බේධික සූත්‍රයේ නිබ්බේධික පරියායෙන් නිබ්බේධික කියලා සූත්‍රය කියලා දේශනාවක් තියෙනවා. එහෙමයි. අංගුත්තර නිකායේ. ඒ දේශනාවෙන්ද මේ ආශ්‍රව කියන කාරණේ පොඩි පැහැදිලි කිරීමක් කරන්න හිතුවා. එහෙමයි ස්වාමීනි. ඒක තියෙනවා මෙන්න මෙහෙම ලස්සන පරියායක්. ආසවා භික්කවේ වේදිතබ්බා ආශ්‍රව කියන කාරණේ තේරුම් ගන්න ඕන කියනවා. ඊට පස්සේ කියනවා ආසවාන නිදාන සම්භව ආශ්‍රවයන්ගේ හට ගැනීම තේරුම් ගන්න ඕන කියනවා. එහෙමයි. ඒ තව පරියාය. එහෙමයි. කෙලෙස් දුරු කරන. එහෙයි. ඊළඟට කියනවා ඊළඟට ආසවාන වේමත්තිකා වේමත්තතා වේදිතබ්බා ආශ්‍රවයන්ගේ විවිධත්වය තේරුම් ගන්න ඕන කියනවා. අවබෝධ කර ගන්න ඕන කියනවා. එහෙමයි. ආසවාන විපාකෝ වේදිතබ්බෝ ආශ්‍රවයන්ගේ විපාකය තේරුම් ගන්න ඕන කියනවා. ආසව නිරෝධෝ වේදිතබ්බෝ ආශ්‍රවයන්ගේ නිරුද්ධ වීම තේරුම් ගන්න ඕන කියනවා. ආසව නිරෝධ ගාමිනී පටිපදා වේදිතබ්බා ආධ්‍යාත්මී ආශ්‍රවයන්ගේ නිරුද්ධ වෙන ප්‍රතිපදාව එයා තේරුම් ගන්න ඕන කියනවා. එහෙමයි. ඒතර මම මේ දේශනාවේ පොඩ්ඩක් කර ආශ්‍රව පිළිබඳ තේරුම් ගන්න ඕන නිසා ආශ්‍රවය කියන්නේ මොන වගේ ස්වභාවයක් ආධ්‍යාත්මයේ තියෙන මොන වගේ ස්වභාවයක්ද කියලා ප්‍රකට කර ගන්න ඕනේ අපි කතා කරනකොට. එහෙමයි ස්වාමීනි. ආශ්‍රව කියන්නේ මොන වගේ ස්වභාවයක්ද කියලා තේරුම් ගන්න ඕන නිසා මම මේක මේ දහම් පරයයන් පුංචි කරුණු ටිකක් ගන්නවා. එහෙමයි. මෙන්න මේ කරුණාවෙන් තේරුම් ගන්න. කතමාච භික්කවේ ආසවාන වේමත්තතා ආශ්‍රවයන්ගේ විවිධත්වය මොකද්ද? අත්ති භික්කවේ ආසවා නිරියගාමිනිය. එහෙමයි. මොන අපේ වුණ ආධ්‍යාත්මී ස්වභාවයක් තියෙනවා නිරයට ගෙනියන, නිරයට පමුණුවන ස්වභාවයක් තියෙනවා. එහෙමයි. එහෙනම් මේ නිරයට පමුණුවන ස්වභාවය මොකද්ද? ආශ්‍රවයක්. එහෙයි. නිරයට පමුණුවන ස්වභාවය. එහෙමයි ස්වාමීනි. ඊළඟට කියනවා අත්තිබික්කවේ ආසවා තිරච්ඡාන යෝනි ගාමිනිය. තිරසන් ලෝකෙට ගෙනියන ස්වභාවයක් තියෙනවා ආධ්‍යාත්මික. එහෙමයි. බාහිර සත්වයේ චිත්තසංතාන තියෙන ස්වභාවයක් දකින්න හැටි බුදු කෙනෙක් නේද? එහෙමයි ස්වාමීනි. මේ ප්‍රඥායස කියන්නේ පුදුම ආලෝකයක් ඒක නේද? එහෙමයි. සාමාන්‍ය මේ අපි ආලෝකයකින් දකින්නේ මේ ගොඩ නැගිලි මහ පොළොව ගෙවල් දොරවල් යාන වාහන වලකොඩලිනේ. එහෙමයි. එතකොට ඒව දැක්ක කියලා තරම් මිනිස්සුෙකුට යහපතක් නැහැනේ. නමුත් මේ ආලෝකය තමයි පුදුම ආලෝකය. එහෙමයි ස්වාමීනි. දැන් බලන්න ඉස්සෙල්ල දහම් පරයයන් දැක්කා පුදුම දෙයක් කුමක්ද? මේ සම්මා සහ මිත්‍යා කියලා දෙයක් දකින්න පුරුදු කරලා. එහෙමයි. ප්‍රඥාවට ගෝචර කරන්නේ. එහෙයි. හරි ආශ්චර්යයි නේද? දැන් දකින්න පුරුදු කරනවා මොකද්ද? මේ යෝනිසෝ මනසිකාරය අයෝනිසෝ මනසිකාරය කියලා දෙයක්. ඒ වගේම නිරේට ගෙනියන ස්වභාවයක් තියෙනවා ආධ්‍යාත්ම. ඒක දකින්න ශ්‍රාවකයෙක් යොමු කරනවා. പ്രേත ලෝකෙට ගෙනියන ස්වභාවයක් ආධ්‍යාත්මයේ තියෙනවා. තිරිසන් ලෝකෙට ගෙනියන ස්වභාවයක් තියෙනවා. අත්තිබික්කවේ ආසව පෙත්තිවිසේ ගාමිනිය. പ്രേත ලෝකෙට ගෙනියන ස්වභාවයක් ආධ්‍යාත්මයේ තියෙනවා. තිරිසන් ලෝකෙට ගෙනියන ස්වභාවයක් ආධ්‍යාත්මයේ තියෙනවා. ඒ තමයි ආශ්‍රවවල විවිධත්වය. හරි පුදුමයි ඒක නේද? එහෙමයි. අත්තිබික්කවේ ආසව මනුස්ස ලෝක ගාමිනිය. මනුස්ස ලෝකෙට ගෙනියන ස්වභාවයක් තියෙනවා ආධ්‍යාත්මයේ. ස්වභාවයක් තියෙනවා. අත්තිබික්කවේ ආසව දේව ලෝක ගාමිනිය. දිව්‍ය ලෝකෙට ගෙනියන ස්වභාවයක් තියෙන අයං උච්චති බික්කවේ ආසවානම් වේමත්තතා. එහෙමයි. දැන් බලන්න ඔබ කියනකොට ඒ කාලේ හිටිය සමහර දෙවියන් බඹුන් මිනිසුන් තමන්ගේ දහම් කැඩපතින් බැලුවා තමන්ගේ ආධ්‍යාත්මය දිහා. එහෙමයි.
මේක තමයි දහම් ධර්මයේ. එහෙමයි ස්වාමීනි. දැන් ඒක කැඩපතක් කරගෙන තමන්ගේ දිහා බලනවා ආධ්‍යාත්මික චිත්තසංතානෙ. එහෙමයි. මොකද්ද මේ තිරිසන් ලෝකෙට ගෙනියන ස්වභාවයක් මගේ තියෙනවද? පෙරේත ලෝකෙට ගෙනියන ස්වභාවයක් තියෙනවද? නිරේට ගෙනියන ස්වභාවයක් තියෙනවද? බලනවා. දහම් කැඩපතේ. එච්චර හොඳ තියුණු ප්‍රඥාවක් තියෙන ශ්‍රාවකයෝ හිටියේ කාලේ. එහෙමයි. අද නැති වුණාට. එහෙමයි ස්වාමීනි. අද නැති නිසානේ දැන් මේ සූත්‍ර විතරක් මදි කියලා කෑ ගහන්නේ. එහෙමයි. මහමි වුණාට ගරහන්නේ. ඒතකොට දෙවියන් මිනිසුන්ට අනුකම්පාවෙන් හිතසුව පිණිස සියලු ආශ්‍රව දුරු කරන සියලු රාග දේශ මොහ දුරු කරන මේ ප්‍රතිපදා ලස්සනට මේ ඉස්මතු කළ තියෙද්දී ඒ දහමට ගරහන. එතකොට තේරුම් ගන්න පුළුවන් මේ දහමට ගරහනකොට ඒ සත්පුරුෂ බවද අසත්පුරුෂ බවද කියලා. එහෙමයි දැන් ස්වාමීනි. අපි මහාචත්තාරීසික මග්ග සංයුත්ත තිබුණේ. එහෙමයි. මොන ස්වභාවයද කියලා තේරුම් ගන්න පුළුවන් අපිට එතකොට නේද? උතර විස්තර කරනවා දැන් ඔබ බලන්න ආශ්‍රවවල එක ස්වභාවයක් විස්තර කළා එතකොට. ආශ්‍රවවල ස්වභාවයන් තියෙනවා මොකක්ද? එනම් සමහර ආධ්‍යාත්මික ස්වභාවයක් තියෙනවා තිරිසන් ලෝකෙට ගෙනියන ස්වභාවයක්. එහෙමයි. පෙරේත ලෝකෙට ගෙනියන ස්වභාවයට ආධ්‍යාත්ම සකස් වෙන්න පුළුවන් ඒ කියන්නේ. එහෙමයි. නිරේට ගෙනියන ස්වභාවයට ආධ්‍යාත්ම සකස් වෙන්න පුළුවන්. එහෙමයි. මනුස්ස ලෝකෙට ගෙනියන විදියට ආධ්‍යාත්ම සකස් වෙන්න පුළුවන්. ඊළඟ තමයි දිව්‍ය ලෝකෙට ගෙනියන විදියට ආධ්‍යාත්ම සකස් වෙන්න පුළුවන්. එහෙමයි. ගෙනියන විදියට සකස් වෙනවා. මොන ඊළඟ කාරණේ කියලා කියනවා මේ තමයි මේ ආශ්‍රවවල විවිධත්වය. ස්වාමීනි මේ කරුණට යටත්ව නිතරම සත්වයා වාසය කරනවා. එහෙමයි ස්වාමීනි. වාසය කරනවා. එහෙයි. කතමෝච බික්කවේ ආසවාන විපාකෝ. දැන් ඔන්න බලන්න දැන් අපි හිතුවේ යම් ප්‍රතිපදාවක ඉඳලා අපේ ආධ්‍යාත්මික ආශ්‍රව තිරිසන් ලෝකයට යන ආශ්‍රව හැදෙනවා කියලා. එහෙයි. යම් ප්‍රතිපදාවක ඉන්නකොට പ്രേත ලෝකයට යන ආශ්‍රවය හැදෙනවා කියලා. ප්‍රතිපදාව කියලා කියන්නේ තමන් කයින් හරි වචනින් හරි මනසින් හරි කරන දේවල් අනුව සිද්ධ වෙන්නේ. එහෙමයි. ඒ සිද්ධ වෙන දේ අනුව ආධ්‍යාත්මී සකස් වෙනවා තිරිසන් ලෝකයට ඇදගෙන යන විදියට. එහෙමයි. ආධ්‍යාත්මී සකස් වෙනවා පෙරේත ලෝකයට ඇදගෙන යන විදියට. තේරුණා නේද? එහෙමයි. ඒකට මේ තමන් හැසිරෙන විදිය අනුව ඇසුරු කරන පරිසරය අනුව තමයි සිද්ධ වෙන්නේ. එහෙමයි. දැන් බලන්න අපි අහලා තියෙන ලස්සන බෝසත් කතාවක් අර ගිරව් දෙන්නෙක්ගේ කතාවක් ගැන අපි අහලා තියෙන අර පොඩි කාලේ. එහෙමයි ස්වාමීනි. ඒතර බලන්න එක ගිරවෙක් හුළඟට දෙන්න මේ කූඩුවේ හිටියේ හුළඟට ගහගෙන ගිහින් මේ ගිරවෙක් වටන ඍෂීන් වහන්සේලා ඉන්න මේ තැනකට. එහෙමයි. එතකොට ඔන්න දැන් කූඩුවක ඉන්නවා. තව ගිරවෙක් ගිහින් වැටුණා මහා හොරු කණ්ඩායමකට. දැන් ඔන්න පරිසර දෙකක් ඇසුරු කරන්න ලැබෙන්නේ. එහෙමයි. ඒතර පරිසර දෙකක් ඇසුරු කරන්න ලැබෙනකොට දැන් ඒගොල්ලන්ට කම ඇස් දෙකට පේන්නේ දෙන්නට වෙනම ස්වභාවයක්. කන් දෙකට ඇහෙන්නේ වෙනම දේවල්. එහෙමයි. ඒතර ඇහෙන දේවල් අනුව තමයි ආධ්‍යාත්මික ක්‍රියාත්මක වෙන්නේ. ඇහෙන දේ අනුවනේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඇහැ නිසා ඇහැ රූප විඥාන එකතු වෙනවා. ඇහැයි රූප විඥාන එකතු වෙන දෙයට අනුව තමයි විඳින්නේ. ඒ ස්පර්ශයෙන් තමයි විඳින්නේ. එහෙමයි. විඳින දේ තමයි හඳුනගන්නේ. ඒකට ඒකට අනුව තමයි තෘෂ්ණාව ඇති වෙන්නේ. ඒකත් එක්ක තමයි චේතනා ක්‍රියාත්මක වෙන්නේ. එතකොට දැන් ඍෂීන් වහන්සේලා බොහොම ප්‍රියමනාපව ප්‍රිය වචන මෙහෙන් කන්න බොන්න එහෙමනේ කතා කරන්නේ. එහෙමයි ස්වාමීනි. ඒතර ගිර වගේ ආධ්‍යාත්මී ඕකට අනුව සකස් වුණා. හරි පුදුමයි. ඒ ප්‍රතිපදාවට අනුව ප්‍රතිපදාවට අනුව සකස් වෙන්නේ. එහෙමයි ස්වාමීනි. ඒතර අනිත් සත්‍ය අනුත් ගිර වගේ හිතේ දැන් මොහුරු කතා කරන්නේ මෙහිවර පළ මරාපිය කොටාපිය එහෙමයි. ඒකට අනුව හරියට සකස් වුණා. එහෙමයි. සකස් වෙන්නේ නැද්ද එතකොට? අනාධ්‍යාත්ම සකස් වෙනවා. එහෙමයි. ඒ වගේ තමයි අපි ඇසුරු කරන පරිසරය අනුව ඇසුරු කරන කෙනා අනුව තමන් කයින් වචනින් මනසින් හැසිරෙන විදිය අනුව තමන්ගේ ආධ්‍යාත්මික ගෙනියන ස්වභාවය තීරණය වෙනවා. එහෙමයි. මේ හැම මොහොතේම මේ දේ සිද්ධ වෙනවා. එහෙමයි ස්වාමීනි. සිද්ධ වෙනවා. එහෙයි. දැන් ඒක යම් කිසි කෙනෙකුගේ හිත ඇතුලේ මේ සකස් නොවන ස්වභාවය තියෙනවද? ඒ සිදු වෙන්නේ දැන් අපි අර දේශනාවේ විදියට නම් කොහොමද? අරිය චිත්තස්ස අනාසව චිත්තස්ස අරිය මග්ග සමන්ගිනෝ අරිය මග්ගම් භාවයතු. එහෙමයි. කෙනෙක්ගේ යම් ප්‍රඥාවක් ඇද්ද? අන්නේ කෙනාගේ නම් ආධ්‍යාත්මය සකස් වෙන්නේ නැහැ. එහෙමයි. ඒතර එහෙම සිහියෙන් යුතුව ප්‍රඥාවෙන් යුතුව වීරියෙන් යුතුව ඉන්න කෙනෙක්ගේ නම් ආධ්‍යාත්මය සකස් වෙන්නේ නැහැ.
අනිත් සියලු දෙනාගේ ආධ්‍යාත්මය අපිට නොතිරුණාට සකස් වෙනවා. එහෙමයි. සකස් වෙනවා. දැන් මේ ධර්ම ශ්‍රවණය කරද්දිත් ඊට අදාළව සකස් වෙනවා. එහෙමයි. මේ සද්දෙන් අපිටම දැන් ධර්ම ශ්‍රවණය කරනකොට කණයි ශබ්ද විඥාන එකතු වෙනවා. ඒකට ඒකට අනුව තමයි එයාගේ මානසිකාරය තියෙන්නේ. ඒකට අනුව තමයි කල්පනාව ඇති වෙන්නේ. එහෙමයි. ඒකට අනුව තමයි ඕන අපිට චිත්ත ප්‍රසාදය ඇති වෙන්නේ. එහෙමයි. ඒ ප්‍රසාදය උපදින්නේ කොමකටද? ධර්මයකටයි. බුදු කෙනෙකුටයි. ශ්‍රාවක සංගරුවනටයි. කෙලෙස් දුරු කරන ප්‍රතිපදාවකටයි. ඒතර ආධ්‍යාත්මික සකස් වෙනවා. එහෙමයි. ඒතර බලන්න එහෙම සකස් වෙනකොට අර සතර පායට යන මොහොත සකස් වෙලා ඒ වෙලාවේ සකස් වෙන්නේ නැහැ. සතර පායෙන් නිදහස් කරන දෙයකට අනුව තමයි ආධ්‍යාත්මික සකස් වෙන්නේ. එහෙමයි. දැන් ධර්ම ශ්‍රවණය කරන මොහොත ගැන කියද්දි දේශනාවේ තියෙන ඔය කුල කියලා සූත්‍රයේ තියෙන මහා පඤ්ඤාවන්ත සංවත්තනිකම් පටිපදම් පටිපන්නං හොති. මහා ප්‍රඥාව ලබන ප්‍රතිපදාවට පැමිණියා කියලා කියනවා. ප්‍රඥාව ලබන ප්‍රතිපදාව. එහෙමයි ස්වාමීනි. ධර්ම ශ්‍රවණේ. එහෙමයි. ඊළඟට විමුක්ත ආයතන සූත්‍රයේ තියෙනවා රාග දේශ මොහයන්ගෙන් දුරු කරන ආයතනයක් කියන ප්‍රතිපදාවක් කියන. එහෙමයි ස්වාමීනි. ධර්මයේ කියලා දීමත් ධර්ම ශ්‍රවණයත්. එහෙයි. ඒතර මේ ප්‍රතිපදාව තමනුත් යෙදෙමින් දෙව් මිනිස් ලෝකයාට මේ ප්‍රතිපදාව කෙලෙස් දුරු කරවන ප්‍රතිපදාව බොහෝ දෙනෙකුට ලබා දෙනවා කියලා කියන්නේ. සම්බුදු කෙනෙක් ගැන පහදින ප්‍රතිපදාවක්. එහෙමයි. ඒ අග්‍ර වූ ශාස්ත්‍රුන් වහන්සේ ගැන ඒකට පහදවන්නේ. එහෙමයි. අග්‍ර වූ ධර්මයටනේ පහදවන්නේ. අග්‍ර වූ ආර්ය ශ්‍රාංග මාර්ගයට පහදවන්නේ. එහෙමයි. අග්‍ර වූ පිරිසකට පහදවන ප්‍රතිපදාව යා ලෝකෙට දෙනවා. සසර යනකොට මොකද වෙන්නේ යාට? අග්‍ර වූ ප්‍රතිපදාවේ හැසිරෙන්නට උපකාර සැලසෙනවා. එහෙමයි. රාග දේශ මොහ දුරු කරන ප්‍රතිපදාවට නිරන්තරයෙන් තමයි යොමු කරන උපකාර සැලසෙනවා. සමහර මේ ජීවිතේ මහා ප්‍රඥාවන්තයෙක් විදියට යකිනා කරුණිය කරනවා. සමහරවල් අන්තිම කාලයේ කිනා ප්‍රඥා ලෝකයෙන් මැරෙන කෙනෙක් වෙනවා. එහෙමයි ස්වාමීනි. එහෙමනේ ප්‍රතිපදාව ඩිංග දියුණු වෙන එහෙමනේ. ඒ නිසා මේ ධර්ම ශ්‍රවණයට මේ උපකාර කරන පිරිස හිත හිතා සතුට වෙන්න. මම හැමදාම සිහිපත් කරන්නේ. මොකද හැමදාම සිහිපත් කරන සෑම මොහොතකම සතුට වෙන තමන් උදාාර පුණ්‍ය සම්පත්තියකින් සතුට වෙන්නේ. එහෙමයි ස්වාමීනි. අමෘතයයි ලෝකෙට දෙන්නේ. එහෙමයි. දහම් නැවෙයි නග්ග ගන්න කට්ටිය. එහෙමයි ස්වාමීනි. බ්‍රහ්ම යානේ මේ නග්ග ගන්න. එහෙමයි. නේද? නිර්වාණ ධාතුවේ මේ හිත පිහිටවන්නේ. එහෙමයි. මේ දහම් පරියායට අනුව නම් සියලු ආශ්‍රව දුරු කරන ප්‍රතිපදාවකටයි දැන් මේ ශ්‍රාවකයා යොමු කරවන්නේ. එහෙමයි. කොතරම් උදාාර පුණ්‍ය සම්පත්තියක්ද? එහෙමයි. ඉතින් ඒ නිසා ඊළඟට විස්තර කරලා මෙතන නම් හරි ලස්සන කාරණාවක් විතර කතමෝච බික්කවේ ආසවාන විපාක. දැන් ওই විදියට වැඩිච්ච ආශ්‍රව තියෙනවා. දැන් මේ දේශනා පුරාවට ලස්සනට සෑම ආශ්‍රවයක්ම හැදෙන තැනත් පැහැදිලි කරනවා. ඒකේ නිදහස් වෙන විදියත් විස්තර කරනවා. ඒක තමයි මේ විතර තියෙන හරි ලස්සන වැදගත් දේ. එහෙමයි. දැන් මේ කහපු ප්‍රඥාවන්ත සිහිය තියෙන කෙනෙක් මොකද කරන්නේ? මේ ප්‍රතිපදාව දියුණු කරගන්නවා. සියලු ආශ්‍රව වැඩෙන තැනත් කියනවා නම් ආශ්‍රව නිරුද්ධ වෙන විදියත් කියනවා නම් ඉතින් ඒක නට මොකද කරන් තියෙන්නේ? ශ්‍රද්ධාවෙන් ඒක අදාහගෙන වාසය කරන කෙනෙක්. එහෙමයි. ඒ මේක අවබෝධය අදාහගත්තා කියලා කියන්නේ ਉਹ භාග්‍යතුන් වහන්සේගේ අවබෝධය අදාහගත්තු කෙනෙක්. මේ ධර්මීය අදාහගත්තු කෙනෙක්. එහෙමයි. ඒ ශ්‍රාවක සංගරුවනට පැහැදුණු කෙනෙක් එතකොට. එහෙමයි. ඒතර රහතන් වහන්සේලා කියලා කියන්නේ මේ සබ්බාස සියලු ආශ්‍රව දුරු කරන මේ ප්‍රතිපදාව අහලා ශ්‍රද්ධාවෙන් අදාහගෙන පුරුදු කර පිරිසනේ. එහෙමයි. මොන බලන්න ඊළඟ කාරණේ කතමෝච බික්කවේ ආසවාන විපාකෝ. දැන් ওই විදියට විවිධ ප්‍රතිපදාවන් තුල ඉඳලා විවිධ හැසිරීම් පවත්තල විවිධ විදියට ඇසුරු කළා ආධ්‍යාත්මික වන ආශ්‍රව වැඩෙනවා. ඒ ආශ්‍රවය එතකොට වැඩිච්ච ආශ්‍රවය මොකද්ද කරන්නේ යාට? යංකෝ බික්කවේ අවිජ්ජාගතෝ. අවිද්‍යාගත කෙනා තජ්ජං අත්ථභාවං අබිනිබ්බත්තේති. ඒ ආත්ම භාවයට ඒ ආත්ම භාවයේ උපද්දනවා කියන ගෙනහිල්ල. එහෙමයි. එහෙනම් ඒ ආත්ම භාවයේ උපද්දන්නේ පින විසින් නෙමෙයි. පාව විසින් නෙමෙයි. කුමක් විසින්ද? ආශ්‍රවය විසින්. එහෙමයි. ආශ්‍රවය විසින්. ඒකයි පිම්පිරු මහෝත්තමය ආශ්‍රවය දුරු කරගන්නේ. පිම්පිරු මහෝත්තමය. එහෙමයි ස්වාමීනි. එතකොට ශාස්ත්‍රුන් වහන්සේ ඇරෙන්න අනිත් ශ්‍රාවකයෝ එතකොට මේ පිම්පුරන ප්‍රතිපදාව වාසය කරනවා. එහෙමයි. ශාස්ත්‍රුන් වහන්සේ
අමා මහ නිවනම අරමුණු කරගෙන තමයි වාසය කරන්නේ ශාස්ත්‍රඥ වහන්සේ. එහෙමයි ස්වාමීනි. දැන් ඒ සමහර අවස්ථාවල කියනවා මාර්යාවිල කියනෝනේ මේ පින් පුරාගෙන ඉන්න කියනෝනේ. ඒතර බුදුරයන් දේශනා කරන්නේ මට ඒ පිනින් පළක් නැහැ. ඇයි මේ වචනය කියන්නේ? තථාගතයන් වහන්සේ විතරයි පිනින් පළක් නැහැ කියලා කියන්නේ. එහෙමයි. ඇයි? අසංකේය කල්පලක්ෂ හතර පින් පුරලා තියෙන්නේ. එහෙමයි. පින් පුරලා තියෙන්නේ. එහෙමයි ස්වාමීනි. ඒකනේ ශාක්‍ය කුලේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ දරාගෙන උපදින්නේ. එහෙමයි. පිනින් පිරිච්ච නිසානේ. එහෙයි ස්වාමීනි. ඉතින් කවුද එහෙම කෙනෙක් ඉන්නේ අද මේ? වර්තමාන නෑනේ. එහෙමයි. එහෙනම් පින් පුරපු කෙනෙක් නෑනේ. පිනින් පිරී ගිය කෙනෙක් නෑ. එහෙමයි. ඒ නිසා පිනක් පුරවමින් සිහිය දියුණු කරමින් ප්‍රඥා ලෝකේ හදාගන්න මේ යන ප්‍රතිපදාවක් අපි දියුණු කරගන්න ඕන. එහෙමයි. ඊළඟට විස්තර කරනවා එහෙනම් තජ්ජං අත්තභාවං අබිනිබ්බත්තේති පුඤ්ඤභාගියම් වා අපුඤ්ඤභාගියම් වා. ඒතර පිනට අනුව හරි ආත්ම භවයේ උපද්දනෝ පවට අනුව හරි උපද්දනෝ. උපද්දන ස්වභාවය ආශ්‍රවේ ස්වභාවයක්. ඒතකොට උපද්දන ස්වභාවය තියෙන ආශ්‍රවේ ඒක හොඳට තේරුම් ගන්න ඕන. උපද්දන ස්වභාවය තියෙන කොමකින්ද ආශ්‍රවේ. එතකොට පිනෙන් කරන්න පින ඒකේන හදිසිය පිනක් රැස් කළ තිබුණා නම් මොකද වෙන්නේ? අපි හිතමු දැන් සම්මා දිට්ඨිය වඩලා සම්මා වාචා වඩමින් සම්මා කම්මන්තේ වඩමින් හිටපු කෙනෙක් නම් මොකද වෙන්නේ? එයා එතකොට සැප ලෝකෙට ගෙනියන්නේ. තන උපද්දන්නේ. එහෙමයි ස්වාමීනි. අපි හිතමු මිත්‍යා දෘෂ්ටිය වඩලා මිත්‍යා සංකල්ප වඩලා මිත්‍යා වාචා ප්‍රතිපදාව ඉන්න කෙනෙක් නම් එයාගේ ආධ්‍යාත්මික ගෙනියන්නේ කොහටද එයා? එයා නිරයට ගෙනියන්නේ. එහෙමයි ස්වාමීනි. පෙරේත ලෝකෙට ගෙනියන්නේ. තිරිසන් ලෝකෙට ගෙනියන්නේ. එහෙමයි. එහෙනම් මේ ඉන්න ප්‍රතිපදාවයි අපි ඉක්මනට වහා වෙනස් කරගත යුත්තේ ඉස්සෙල්ලම. එහෙමයි. ඉන්න ප්‍රතිපදාවේ වහා වෙනස් කරගත යුත්තේ. මොකද ආශ්‍රව දුරු කරනවා කියන එක ලීසින් කරන්න පුළුවන් එකක් නෙවෙයි ඒක. එහෙනම් ආශ්‍රව දුරු කරනවා කියන තැනට එනවනම් ඉස්සෙල්ලම එන්න ඕනේ එහා සම්මාදිට්ඨියට එනවා කියන කාරණේ. ඒක නේද? සම්මාදිට්ඨියට එනවා කියන කාරණේ ඇති කරගන්න විදිය විතර අපි මහාචත්තාරි සූත්‍රයේ ලස්සනට පැහැදිලි කරා. එහෙමයි. සම්මාදිට්ඨිය වෙන මේ ආශ්‍රව දුරු කරන්න ඕන කියලා කලබල කෙනා කොහොමද කරන්න ඕන සම්මාදිට්ඨිය ඇති කරගන්න. එහෙමයි. දැන් මෙතනත් කියන මොකද්ද? ආශ්‍රව දුරු කරන්න ඉස්සෙල්ලම කියන කාරණාවක් තියෙන මොකද්ද? දන්න කෙනා දකින්න කෙනාට. මොකක්ද දන්න දකින්න කෙනාටද? යෝනිසෝ මනසිකාරයයි අයෝනිසෝ මනසිකාරයයි. එහෙමයි. එහෙනම් ඉස්සෙල්ලම දැන් ආශ්‍රව දුරු කරගන්න ඕන කියලා හිතනවා නම් ඉස්සෙල්ලම යා පුහුණු වෙන්න ඕන දේ මොකද්ද? තමන්ගේ ආධ්‍යාත්මයේ ඇති වෙන යෝනිසෝ මනසිකාරය තේරුම් ගන්න දක්ෂ වෙන්න ඕන. අයෝනිසෝ මනසිකාරය තේරුම් ගන්න දක්ෂ වෙන්න ඕන. ඒක දක්ෂ නැත්නම් මොකද කරගන්න වෙන්නේ එතකොට එයාට? එහෙනම් මේ පරියායෙන් එයාට ප්‍රතිඵල ගන්න අමාරුයි. එහෙමයි. එතකොට ඒක නා නිකන් මේ අපරාධي මට මෙහෙනම් මේක කරගන්න බෑ කියලා ඔක්කොම අතහරිනවද නෑ? එයා හිමින් නිවන පිණිස මෝරණ ප්‍රතිපදාවේ වාසය කරනවා. එහෙමයි. එතකොට එයා දන් දෙනවා, සීල් රකින්නවා, සේවා කටයුතු කරනවා, මව්ට සලකනවා, පියාට සලකනවා, ධර්ම ශ්‍රවණය කරනවා, චෛත්‍ය වැඳ ගන්නවා, බෝධි වැඳ ගන්නවා, පිරිත් කියනවා. යහපුවෙන් තමයි එතකොට ටික හිත පිහිටවන්න ඕනේ. එහෙමයි ස්වාමී. බලන්න එතකොට මේ දේවල් වල හිත පිහිටලා නැති නිසා මේ ජීවිතේ ඔන්න තමන්ගේ ආධ්‍යාත්මික ජීවිතය තුල යම් පුණ්‍ය සම්පත්තියක්, කුසල සම්පත්තියක් ඊළඟට මේ යහපතට තමන්ගේ ජීවිතේ ඇද බැඳ දාන ස්වභාවයක් එයාගේ නැහැ. එහෙමයි. ඒ සම්මාද දැන් බලන්න ලෞකික සම්මාදිටිය නැති නිසා නේ තියෙන්නේ. ඒ මේ සසරිතරම මේ දානේ විපාක එච්චර විශ්වාස කරලා නැහැ. සේවා කටයුතු විපාක විශ්වාස කරලා නැහැ. පොදු පූජා විපාක විශ්වාස කරලා නැහැ. ඒකට මේ මානසික ස්වභාවය දියුණු වෙලා නැති නිසා මොකද වෙන්නේ? යහපත් පැත්තට එයාගේ මනස අදින්නේ. එහෙමයි ස්වාමීනි. යහපත් පැත්තට අදින්න. අද අදින්නේ කොහටද? අයහපත් පැත්තට. අයහපත් පැත්තට අදින මනසකින් ඒකට එයාට සිහිය පිහිටව ගන්න බෑ. එහෙනම් මේ අයහපත් පැත්තට අදින ස්වභාවය එහෙනම් දැන් මේ ආශ්‍රවවල ස්වභාවය මොකක්ද එහෙනම්? ගෙනියන ස්වභාවය. එහෙමයි. එහෙනම් අයහපත් පැත්තට ගෙනියන ස්වභාවය බලවත් කියලා කියන්නේ එයා සසරේ නම් මිත්‍යා දෘෂ්ටියෙන් යුතු වැඩපිළිවෙලේ තමයි වැඩිපුර ඉඳලා තියෙන්නේ. එහෙමයි ස්වාමීනි. ඒ නිසා තමයි අයහපත් මිත්‍යා සංකල්ප වලින් යුතු වැඩපිළිවෙල තමයි ඉඳලා තියෙන්නේ. එහෙමයි. ඒ කියන්නේ අයෝනිසෝ මනසිකාරයට බර ජීවිතයක් තියෙන්නේ. එහෙමයි. ඒ පැත්තට තමයි අදින්නේ.
ඒතකොට සම්මා දිට්ඨියෙන් යුතු සම්මා සංකල්පයෙන් යුතු සම්මා වාචාවලින් යුතු ජීවිතයක් ගත කළා නම් සසරේ යෝනිසෝ මනසිකාරයට බර ජීවිතයක් තියෙන්නේ. එහෙමයි. ශ්‍රද්ධාව වේගින් ජනිත වෙන ජීවිතයක් තියෙනවා යාට. එහෙමයි. එහෙමයි තියෙන්නේ. ඒතකොට ඒ කෙනාට හරිය ලේසි යහපත් පැත්තට යාගේ මානසිකත්වයේ හැමතිස්සෙම අදින ස්වභාවයක් තියෙනවා. පිහිටන ස්වභාවයක් තියෙනවා. එහෙමයි. පිහිටිය වගේ නෙමෙයි පිහිටපු මානසික ස්වභාවය තියාගෙන ඉන්න පුළුවන්කමක් තියෙනවා. එහෙමයි. අද එහෙම ප්‍රශ්නයක් තියෙනවනේ. මොකද්ද? අයහපත් පැත්තට අදිනවා ඒ අයහපත් පැත්තට ඇදලා තිබ්බට පස්සේ ඒකෙන් ගොඩ ගන්න අමාරුයි. එහෙමයි ස්වාමීනි. ඉතින් යහපත් පැත්තට පොඩ්ඩක් මහන්සියෙන් ඇදලා තියාගත්තත් එහෙනම් බොහෝ වෙලා තියෙන්නේ. එහෙමයි. ඒකින්ම තීරුම් ගන්න ඕන. එන සසරේ පිරු තමන්ගේ යම් ප්‍රශ්නයක් තියෙන මේ දේවල් වල. සම්මා ප්‍රතිපදාවට සම්මා ප්‍රතිපදාව විතරක් නෑ කියලාම කියන්න බෑ. එහෙමයි. දියුණු වෙලාමදි. ස්වාමීනි අපිට මේ කාරණා රුචි නොවෙනවා නම් දහම් මාර්ගයට එන්න කම්මැලිකමක් හිතට එනවා නම් ධර්ම ශ්‍රවණයක ඉන්න කොට ටිකක් පසුපසට යනවා නම් එහෙම කෙනා මේ බවත් සිහින් තේරුම් අරන් ඔබ වහන්සේ අපිට මතක් කළා වගේ බොහෝ කොට පිනෙහි යෙදෙනවා. බෝධිය අමදෙනවා, පන්සලට යනවා, මහසෑය වන්දනා කරන්න යනවා. ආදි වශයෙන් ඒක බහුල කොට නැවත නැවත කරගන්නවා. එහෙමයි සාරා. ධර්ම ශ්‍රවණය, දහම් කතාව, ධර්මයේ කියවීම ඒක තමයි මූලික අදේ. එහෙයි ස්වාමීනි. ඒකට මුල් තැනක් දෙන්න. එහෙයි. ඒතර ඒකට මුල් තැනක් දීලා ඊළඟට මුල් තැනක් දෙන්න ඕන එකක් තමයි මේ අහපු ධර්මය gedara dore කටයුතු කරගෙන එයාට ඒ ධර්ම අරමුණු සිහි කර ඉන්න පුළුවන්. gedara dore කටයුතු කරන්න පුළුවන් ද බලන්න. එහෙමයි. ඊළඟට එහෙම බැරි නම් ඒ කෙනාට gedara dore කටයුතු ටික පංචශීලයේ පිළිපදලා මෛත්‍රී සිතින් කරන්න පුළුවන් ද බලන්න ඕන. එහෙමයි ස්වාමීනි. දැන් ඔය ධර්ම ශ්‍රවණය කරන පංචශීලයේ පිළිපදලා ඉන්න දවස ගත කරන්නේ මෛත්‍රී නැමැති නැවි. එහෙයි. යානේ. එහෙයි. ඒක ධර්ම යානයක්. මෛත්‍රියනේ. එහෙමයි. අව්‍යාපාද සංකල්පනේ. ස්වාමීනි ඇත්තටම දැන් gedara dora කටයුතු කරද්දී සමහර වෙලාවට අමනාපෙන් තරහින් මට මේ වැඩ වැඩි ආදි වශයෙන් පැමිණිලත් අපි මේ කටයුතු කරනවා. වැඩ වැඩි කියන කාරණේ නෙවෙයි හිතන්න මේ අදහස ගන්න ඕන. එහෙමයි. මම දවස් මෛත්‍රියෙන් ඉන්නවා කියන එක. එහෙමයි. ප්‍රශ්න ඉවරයිනේ. එහෙමයි. දැන් වැඩ වැඩි ධර්මයේ හැසිරෙන්න වෙලාවක් නැහැ කියන තැනට ආවට පස්සේනේ ද්වේෂයට යන්නේ. එහෙමයි ස්වාමීනි. දැන් මම එහෙනම් මේ පැය 24 මෛත්‍රියෙන් ඉඳගෙන මේ ටික කරනවා කියන තැනට ආවනම් ඉවරයිනේ. එහෙමයි. නැත්තම් ආයතන අනිත්‍ය වශයෙන් සිහි කර නැත්නම් අපි හිතමු දැන් ඒක සිහි කරන්න බෑ කියලා යට. සිහි කරන්න බැරි නම් මෛත්‍රී සිතින් කරනවා යා. එහෙමයි. ඒතර ඉවරයි. කාරුණික සිතින් කරනවා ඊට. එහෙයි. ඒතර අනිත් අයගේ දුකට පිහිටවීමක් කියලා සලකලා කරනවා. එහෙමයි. අනිත් අය ගැන තරහමනාපව ඇති නොවන විදිහට කටයුතු කරනවා. එහෙමයි. නැත්නම් උපේක්ෂා සහගත සිතින් කරනවා. එතකොට හැමතැනම මේ නයිස්ක්‍රම් සංකල්පයක් තියෙන එතන. එහෙමයි. මේ අව්‍යාපාද අවිහිංසා සංකල්පනේ තියෙන එතකොට. එහෙමයි. ඒතකොට හිත වැඩෙනවා. එහෙයි. හිත වැඩෙනවා. එහෙමයි සාම. ඒ කියන ශ්‍රද්ධාවට එන්න ඕනේ. ඒ ශ්‍රද්ධාව නැති වුණොත් මේ ප්‍රශ්නේ තියෙන්නේ මෙතන. එහෙමයි. දවස කල්පනා කරලා බලද්දි හැන්දෑවි අත් දවසේ මගේ හිතේ තරහසිතක් තිබුණේ නැහැ කියලා තීරුම් ගන්න පුළුවන් නම් කොච්චර සතුටු වෙන්න පුළුවන්ද මහත්තයා. එහෙමයි ස්වාමීනි. එහෙනම් තරහසිතක් තිබුණේ නැහැ කියලා කියන්නේ එහෙනම් තිරිසන් ලෝකෙට බඳින ආශ්‍රව වැඩෙන ප්‍රතිපදාව ඉඳලා නැහැ. එහෙමයි ස්වාමීනි. පෙරේත ලෝකෙට ගෙනියන ආශ්‍රව දියුණු වෙලා නැහැ. එහෙමයි. නිරයට ගෙනියන ආශ්‍රව වැඩිලා නැහැ. එහෙමයි. එක්ක මනුස්ස ලෝකෙට ගෙනියන විදියට, එක්ක දෙවියන් අතට ගෙනියන විදියට, එක්ක බ්‍රහ්ම ලෝකෙට ගෙනියන විදියට හිත තිබිලා තියෙන්නේ. එහෙමයි ස්වාමීනි. සතුටු වෙන්න එපා. එහෙයි. ඒ නුවණ නැතිකමනේ ප්‍රශ්න ඔක්කොටම හේතුව මේ. එහෙමයි. ඒ නුවණ නැතිකම. ඒතර බලන්න මේක විස්තර කරනවා. එතකොට මේ ආශ්‍රවයේ ස්වභාවය හඳුනා ගන්න තමයි මම මේ ටික විස්තර කළේ. එහෙමයි. එතකොට මේ ආශ්‍රව කියන කාරණේ හැමතිස්සෙම ඊළඟට දැන් මේ ප්‍රතිපදාවට අනුව නම් ආශ්‍රව කියන කාරණේ. එහෙමයි. ඉස්සෙල්ලා හොඳට හරියට තේරුම් ගන්න ඕන. ඊළඟට තමයි විස්තර කරන්නේ දැන් ආශ්‍රව දුරු කරන සම්පූර්ණ ප්‍රතිපදාව ගැන මෙතන විස්තර කරන්නේ. එහෙමයි. ඊළඟට විස්තර කරනවා අත්තිබික්කවේ ආසවා දස්සනා පහතබ්බා. දැන් මෙතන ආශ්‍රව ගැන කියද්දී ඊළඟට කියනවා මේ ආශ්‍රවවල මේ ආශ්‍රව තේරුම් ගන්න ඕනේ කොහොනේ කාමාශ්‍රව, භවආශ්‍රව, අවිජ්ජාශ්‍රව කියලා ආශ්‍රව තුනක් තියෙනවා. ඒක කාමාශ්‍රව කියලා කියන්නේ එතකොට මේ සංකල්ප ඊමේ වශයෙන් තමන්ගේ හිතේ ඇතිවෙන මේ කාම අරමුණු තියෙනවා. ඉෂ්ඨකාන්ත මනාප රූපයක් තමන්ගේ ආධ්‍යාත්මී සිහි වෙමින් සතුටු වෙවි ඉන්න ස්වභාවයක් තියෙනවා.
පංචකාම ගුණ සිහි කර කර සතුටු වෙන ස්වභාවයක් තියෙනවා. ඒතර මානසික ස්වභාවය තමයි හැමතිස්සෙම ඒකට ඇදලා දාන ස්වභාවයක් තියෙනවා. ඒ කියන්නේ ඇදලා දාන ස්වභාවයක් තියෙනවා කියලා කියන්නේ වැඩෙන්නේ කොහොමද? කාමාසව. කාමාසව වැඩෙනවා. ඊළඟට තමයි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පහ හැමතිස්සෙම පැවැත්ම පිණිස තමයි හැමතිස්සෙම ඇදලා දාන්නේ ආධ්‍යාත්මය. නිදහස් වීම පිණිස නෙවෙයි වගේ. ඒක අවබෝධ කිරීම පිණිසක් නෙවෙයි. පැවැත්ම පිණිස. මේ පංච උපාදානස්කන්ධ. එහෙමයි ස්වාමීනි. ආධ්‍යාත්මික සිහියෙන් බලලා තමයි තේරුම් ගන්න ඕනේ. ඊළඟට තමයි ආධ්‍යාත්මය හැමතිස්සෙම පිහිටන්නේ දැන් ධර්ම ශ්‍රවණයට හරි අමාරුනේ පිහිටවන්නේ. එහෙමයි. ධර්ම ශ්‍රවණයෙන් හැමතිස්සෙම ඈත් කරවනවා. ධර්මයේ කියවීමෙන් ඈත් කරවනවා. සමහර කෙනෙකුට දන් දීන ලේසි ධර්ම ශ්‍රවණය අමාරුයි. එහෙමයි ස්වාමීනි. ධර්මයේ කියවීම අමාරුයි. ධර්මයේ සිහි කිරීම අමාරුයි. ඒ කියන්නේ සාමාන්‍ය පිනක් කර කර ඉන්න ලේසි යාට. ඇයි ඒකට හේතුව? අනවබෝධි පිණිස හිත අදින්නේ. අවබෝධයට හිත පිහිටන්නේ. එහෙමයි. ඒක තමයි අවිජ්ජාශ්‍රය වල ස්වභාවය. හැමතිස්සෙම අනවබෝධයට හිත අදින්නේ. අවබෝධයට හිත ගෙනියන්නේ. පිහිටන් දෙන්නේ. එහෙමයි. ඒතර ඒක බලවත් වුණාට පස්සේ තමයි දැන් අය අතහරින ධර්ම මාර්ගය එකත් එක්ක. එහෙමයි. අතහැරලා ඊට පස්සේ රැවටෙන්නේ එකත් එක්ක. හරි පුදුම දෙයක් ඒක. එහෙමයි. අවබෝධයේ පිණිස දෙන දේවල් වල හිත පිහිටවන් දෙන්නේ. මේක හරි ලස්සනට විස්තර කරනවා මේ දේශනාවේ. එහෙමයි ස්වාමීනි. ඊළඟට කියන අත්තිබික්කවේ ආසවා දස්සනා පහතබ්බා. උන දැන් ආශ්‍රව වර්ග කීපයක් විස්තර කරනවා. දර්ශනයෙන් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව තියෙනවා. දස්සනා පහතබ්බා. දර්ශනයෙන් කියලා කියන්නේ දැක දැක ප්‍රහාණය කරන්න තියෙනවා. එහෙමයි ස්වාමීනි. කියන ආධ්‍යාත්මී තියෙනව දකින්න ඕන එක. නැතු ප්‍රහාණය වෙන්නේ. එහෙමයි. හරි පුදුමයි නේද? ඉතින් මෙතෙන්ට එන්න කොච්චර සිහියත් නුවණක් තියෙන්න ඕන දෙයක්. ස්වාමීනි. ඊළඟ අත්තිබික්කවේ ආසවා සංවරහ පහතබ්බා. සමහර ආශ්‍රව තියෙනවා සංවර වෙන්න ඕනේ. සංවර වෙන්නේ නැත්නම් ඒව ප්‍රහාණය වෙන්නේ. ඒක ඉස්සරහට විස්තර කරනවා. එහෙමයි. ඊළඟට විස්තර කරනවා අත්තිබික්කවේ ආසවා පටිසේවනා පහතබ්බා. සමහර ආශ්‍රව තියෙනවා ඒව නුවණින් සලකලා පාවිච්චි කරන්න පුරුදු වෙලා තමයි බැහැර කරන්න වෙන්නේ. එහෙමයි. එතකොට ඒව නිකම් පාවිච්චි කළොත් එimhe ආශ්‍රව වැඩෙනවා. ඒක විස්තර කරනවා ඉස්සර. සමහර ආශ්‍රව තියෙනවා කියනවා ඒව නැති කරන්න ඕන වීරියෙන් ඉවසලාමයි කියනවා. අදිවාසනා පහතබ්බා. සමහර ආශ්‍රව තියෙනවා ඒව දුරු කරන්න ඕන කියනවා මේ දුරු කිරීමෙන්මයි කියනවා. එහෙමයි. දුරු කිරීමෙන්මයි කියනවා. එහෙමයි. අත්තිබික්කවේ ආසව පරිවර්ජන පහතබ්බා. දුරු කිරීමෙන් ප්‍රහාණය කරන්න ඕන කියනවා. බැහැර කිරීමෙන්මයි කියනවා. අත්තිබික්කවේ ආසව විනෝදනා පහතබ්බා. සමහර ආශ්‍රව තියෙනවා කියනවා ඒව නැති කරන්න ඕන කියන දුරු කිරීමෙන්මයි කියනවා. ඒතර බැහැර කිරීමෙන් නැති කරන ඒවා තියෙනවා. ඒ වගේම දුරු කිරීමෙන් නැති කරන ඒවා තියෙනවා. සමහර ඒවා තියෙනවා කියනවා නැති කරන්න ඕන කියනවා භාවනා පහතබ්බා. එහෙමයි ස්වාමීනි. භාවනා කළා එහෙයි. දුරු කරන්න ඕනේව තියෙනවා කියනවා. හරි පුදුමයි නේද? දැන් ඔයගේ විවිධත්වය හොඳට තේරුම් ගන්න පුළුවන් දැන් මේකේ කාරණෙන් ඊළඟට. එහෙමයි. හරි ලස්සනයි. ස්වාමීනි එතරම් මේ වර්ගීකරණය කොට පෙන්වා දෙන ආකාරය භාග්‍යවතුන් හරි පුදුම ආශ්චර්යයි. එහෙමයි සර්. පුදුම ආශ්චර්ය දෙයක් ඒක. ඒතර බලන්න බුදුරජාණන් වහන්සේ එතකොට සමහර ආශ්‍රව දැක්කා දුරු කරන්න ඕන කොහොමද? දැකලා. එහෙමයි. සමහර ආශ්‍රව නැති කරන්න ඕන සංවර වෙලා. එහෙමයි. සමහර ආශ්‍රව නැති කරන්න ඕන නුවණින් සලකලා පාවිච්චි කළා. එහෙමයි. සමහර ආශ්‍රව තියෙන නැති කරන්න ඕන වීරියෙන් ඉවසලා. සමහර ආශ්‍රව තියෙන නැති කරන්න ඕන බැහැර කරලා. එහෙමයි. කියන්නේ බැහැර කළා කියලා කියන්නේ ඒක නැති කරන් තියෙන්නේ ඒ දේවල් වලින් බැහැර වෙලා. එහෙමයි සර්. ඒ දේවල් වලින් බැහැර වෙලා. එහෙයි. සමහර ආශ්‍රව තියෙන නැති කරන්න ඕන ඒක ආධ්‍යාත්මي හට ගන්නකොට දුරු කරලා. එහෙමයි. එතකොට දුරු කරලා බැහැර දෙයක් වෙන දෙයයි සංවර වෙලා බැහැර කරන එක දෙකක් ඒක. ඒක දෙකක් ඒක. එහෙමයි. බැහැර කරනවා කියන එක තවත් දෙයක් එතකොට ඒක. හරි ලස්සනට පැහැදිලි කරනවා මේක. තව ආශ්‍රව්‍යාවතියක් තියෙනවා නැති කරන්න ඕන. එතකොට සමත විදර්ශනා භාවනා පුරුදු කරලා. එහෙමයි ස්වාමීනි. ඒතර බලන්න මෙච්චර විශ්මිත ගම්බීර විවිධත්වයක්. එහෙමයි ස්වාමීනි. කවුද දකින්නේ? බුදු කෙනෙක් දකින්න. එහෙමයි. කොහේ තියෙන ස්වභාවයක්ද මේ? අපේ චිත්ත සංතානයේ තියෙන ස්වභාවය. එහෙමයි.
එහෙනම් මේ ශ්‍රී සම්බුද්ධත්වයේ පිළිබඳව අපි නිතර තේරුම් ගන්න ඕනේ. එහෙමයි ස්වාමී. හිත පහදව ගන්න ඕනේ. එතකොට ඒ උතුම් සම්බුද්ධත්වයේ තියෙන අසිරිය මේ උතුම් අවබෝධය ගැන අපි හිත පහදව ගත්තොත් එහෙම ඒකමයි සෝතාපට්ටි අංගයක් බවට පත් වෙන්නේ. ස්වාමිනේ කාන්ත කොට දෙවියන්ගේත් මිනිසුන්ගේත් ශාස්ත්‍රුන් වහන්සේ කියලා. එහෙමයි ස්වාමී. ඒත් බලන්න දෙවියන්ටත් මිනිසුන්ටත් දකින්න බැරි වෙච්ච දෙයක් නේ මහත්තයා. එහෙමයි ස්වාමී. බඹුන්ටවත් බැරි වුණානේ. එහෙමයි. දෙවියන්ටවත් බැරි වුණානේ නේද? ඒ හරි අසිරිමත් කියන්නේ ඉතින් ඒකමනේ මේ බෝමාට දෙවියන්ගේ දැන් අකනිට බඹඩ දක්වා සාදුකාර දුන්නේ. එහෙමයි ස්වාමී. ඒ විශ්මිත බව නිසානේ. එහෙමයි. ඉතින් ඒ නිසා පින්වත්නි මේ උතුම් මේ දහම් පරියාය හරි විශ්මිත දෙයක්. එහෙමයි. ඒතර මේ දහම් පරියාය විවර කරගන්න අපි ආශ්‍රව කියන කාරණේ හරියට තේරුම් ගන්න ඕන. ඒතර අපි නිබ්බේධික සූත්‍රයෙන් මේ කරුණු අපි ඉස්මතු කරගන්න මහන්සි ගත්තා. ඒතර තව ඉස්සරහට අපිට පුළුවන් විවිධාකාරයෙන් දැන් මේ දස්සනා පහතබ්බ කියන්නේ මොකක්ද කියන කාරණේ. එහෙමයි. හරි ලස්සනට විග්‍රහ කරන ගැඹුරට බුදුරජාණන් වහන්සේ සංවර වෙන හැටි විස්තර කරනවා, දුරු කරන හැටි විස්තර කරනවා, මගහරින හැටි විස්තර කරනවා. ඒතර එහෙම කර සියලු ආශ්‍රවයන්ගින්ම තමන්ගේ ජීවිතේ නිදහස් කරන්න හැටි මේ සූත්‍රයෙන් මනාකොට ඉස්මතු කරලා දෙනවා. එහෙමයි ස්වාමී. පරිපූර්ණ වශයෙන්. ඉතින් ඒ නිසා මේ පරිපූර්ණ වශයෙන්ම නිකලස් කරවන උතුම් දහම් පරියායක් පිළිබඳව සිත පහදවාගෙන තමන්ගේ ජීවිතේ ගුණධර්ම දියුණු කරගෙන සසර දුකින් ඈතර කරවීම පිණිසම මේ දහම් පරියාය හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. ඉතින් අද දවසෙත් අපට අනුකම්පාවෙන්ම භාග්‍යවතුන් වහන්සේ වදාළ මේ උත්තම ශ්‍රී සද්ධර්මයේ අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේ පවසා වදාලා පෙන්වා වදාලා ඉතින් අපට අනුකම්පා ඇතියේ පූජනීය මහා සංඝරත්නය අපි හැමදෙනාම ආදර ගෞරවයෙන් වන්දනමාන කරගනිමු. ස්වාමීනි අපගේ নমස්කාරය වේවා. ස්වාමීනි අපට අනුකම්පාවෙන් පුණ්‍යානුමෝදනාවත් සිදු කරනසේක්වා. අවසරයි ස්වාමීනි. පින්වත්නි අද දින දහම් කැඩපත ධර්ම දේශනාව සඳහා අනුග්‍රහය දරන්නේ නුඹර අට පුරාණ පාර මහරගම යන ලිපිනේ පදිංචි පින්වත් සුමුදු නිවර්තනා මහත්මිය සහ කුංචන කුමාර යන දෙපළ විසින්. ඉතින් මේ උදාාර පුණ්‍ය සම්පත්තිය ගටිකාර බ්‍රහ්මරාජයා සහම්පති සනන් කුමාර බ්‍රහ්මරාජයන් ඇතුළු සියලු බ්‍රහ්මීන්ට සක්දේවිඳුන් සතරවරන් රජදරුවන් සෙම්පත් දෙවිවරු ඉෂ්ඨකාමී දෙවිවරු ප්‍රදේශභාර පළාත් භාර සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වේවා. සුමන සමන් දිව්‍ය රාජ්‍ය ආලෝක දෙවියන් මේ පින් අනුමෝදන් වේවා. ජනවසඹ දෙවියන් මේ පින් අනුමෝදන් වේවා. සම්බුද්ධ ශාසනය ගැන පහන් සිත් උපදවාගෙන සිටින සියලු දෙවිවරු මේ පින් අනුමෝදන් වේවා. ආයුෂයෙන් වරණයෙන් සැපයෙන් බලයෙන් වැඩේවා. දෙවියන්ගේ දෙහිමි රැකවරණය පරම පූජනීය ගුරු දේවයන් වහන්සේ ඇතුළු මහා සංඝරුවනට සලසා දෙත්වා. සදහැවත් ගිහි පිරිසට සලසා දෙත්වා. ඒ පින්වත් සුමුදු නිවර්තනා මහත්මිය සහ කුංචන කුමාරයන් දෙපළට සලසා දෙත්වා. දෙවියෝ දුතුන් ධර්මය අවබෝධ කරගනිත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කළා වූ උදාාරතර පුණ්‍ය සම්පත්තිය පරම පූජනීය ගුරු දේවයන් වහන්සේට මහමිුණාස්පවාසී ලෝකවාසී මහා සංඝරුවනට ඒ වගේම අනගාരികා මෑණිවරුන්ට උපාසක දරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. පින්බර දෙමව්පියන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. තුනරුවනේ අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. ධර්මය අවබෝධ කරගන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. මේ වගේම රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් මිය පරලොවගේ කේ ගුණසිරි තාබ්‍රියු මහතාට WD නන්දසිරි පියාණන්ට බඹුනෝනා වණිගසිංහ ආර්ලිස් විටියල දේව ඒ වගේම සොදීරරිස් ප්‍රනාන්දු එමී ප්‍රනාන්දු අමරාවති මෑණියන් විල්බර්ට් රත්නවීර ඒ වගේම පියසීලී යූජින් සෙනවිරත්න විල්බර්ට් සිරිසේන ශාවින්ද ආශා උපාලි ඉන්ද්‍රසිරි ජයන්ත රොබර්ට් සහ දමිසීන දියණිය ඇතුළු මිය පරලොවගේ සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේ මේ පින් උතුම් නමින් උපකාර කළ සියලු දෙනා නමින් මිය පරලොවගේ සියලු ඥාතීන්ට මේ පින් අනුමෝදන් වේවා. පරලොව වශයෙන් සැපවත් වේවා, සුවපත් වේවා, වහවහ සසර දුකින් අත් මිදේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන්
ඒ සුමුදු නිවර්තන මහත්මිය කුංචන කුමාර කියන මහත්මයාටත් ඔක්තෝබර් 18 වන දින උපන් දිනය සමරන කේ රන්දනී ප්‍රනාන්දු පින්බර මෑණියන්ට මේ පින් අනුමෝදන් වේවා. ශ්‍රද්ධා මානසික ධර්ම දාන සියලු සමාජිකාවන්ටත් ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. චිරජීවනයේ සැලසේවා. තුනුරුවනි අනන්ත ආශිර්වාද දෙවියන්ගේ දැහැමි රැකවරණ සැලසේවා. ධර්මය අවබෝධ කරගන්න වාසනාව උදා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ඉතින් අපට අනුකම්පාවෙන්ම අපගේ පින්වත් ස්වාමින් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ වදාළ ඒ උත්තම ශ්‍රී සද්ධර්මයේ පවසා වදාලා ඒ ශ්‍රී සද්ධර්මයේ ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ මුළු මහත් ලෝකයටම දායාද කොටගෙන මේ මොහොතේ ධර්ම දානමය පින්කම ලෙසින් අප රැස් කරගත් මහත්ඵල මහානිසංස උත්තම පුණ්‍ය ධර්මය නොවලහාම අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේට අනුමෝදන් වේවා. පුණ්‍ය අනුමෝදනාවෙන් පින්වන්ත මහා සංඝරුවන සුවපත් වේවා. අපගේ පින්වත් ස්වාමින්ද්‍රයන් වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ වේවා. සාදු සාදු සාදු. ඉතින් අද සදැහැති දායකත්වයේ දරන්නට යෙදුන අංකාට පුරාණ පාර මහරගම යන ලිපිනේ පදිංචි පින්වත් සුමුදු නිවර්තනා මහත්මිය සහ කුංචන කුමාර යන පින්වන්ත දෙපළත් පින්වන්ත ඔබ හැම දෙනාමත් අපි තාම දයාවෙන් සිහිපත් කරගන්නවා. පිනැති ඔබට අපි ආරාධනා කරගන්නවා මේ උතුම් සදහම් පිළිසඳරෙහි සදැහැති දායකත්ව බරපැන වෙන් කරගන්නමින් උතුම් ධර්ම දානමය පින්කම සිදු කරගන්න පින්වත් ඔබට අවස්ථාව තිබෙනවා. 071 222 88 දුරකථන මාර්ගය ඔස්සේ ඒ පිළිබඳව තොරතුරු විමසමින් දැනුම්වත් වෙන්න කියලා අපි තාම දයාසිතින් ඔබට ආරාධනා කරගන්නවා. එහෙමනම් දහම් කැඩපත පිණිස දහම් කැඩපත සදහම් පිළිසඳර මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් නැවතත් ඔබට සමීප කරමින් යලි අපි ඔබ මුණ ගැහෙන්නම්. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.